Makanya dari sepalnya kita harus disetihkan apa mana pere. Ahamming mama dari sepala aja kuni. Ada apa mungkin nama accidental politician. Kita mata. Makanya siya hidya. Bandar naik mat naga. Senet tege palaveni sabha pada itu ya makanya siya. Makanya mama kita. Ini Paul itu waktu kampi. Ada kehilian kehilan nama tim best WRD bandar naik mat. Hei, emak kriyakari desapalne nialen nete mata kisimu mana awak timpen eh, ama kudu sarat ke via parak ek, aham bengku, mage via parak koti pro koti world beri ya, wadin agama kadawa meter, mudah monwa ganang kerengan shape bola bengkola dagan hidia. Me haduat tuagi haduat tika kanura kanda berwaya. Me hema minisu me rade innuane kiena kanura kanda berwaya. Nunga tapi belenda ama kadi eda belendu hati eda emana tande. Biapari kiena hati eda dakine simi ta krono tula dakine biapari elo ke pamana. Hebei bata mama igana gat honda ma pada ma tamai. Mata kuoti gana padu ya kiena. Kisima dawasa ka nati vidi eda samahana kida. Sipir je nak jangan sedih benda itu, Elsam. Hebei ini tu benda kodi akbar buatin awa. Anu naga terat terang hadu buatin. Mahanuara desa rikke, payitna awamak, mana kuduma agar sakti aktifbe. E saktiye, mana upatiye lepunadu, hengila dike nanti. Hebei ini muat dila, sakti mat dila awe, janata awe villa. Eh janata agi asil bahade, mana mukul rendemi? Eh palu, mahadevan tu mah, misal niwas, sebaya niwasak bawa dapat kere, mage ader niye janata. Enisa, atma ganana udah tenai nangi bandu bel, pi mona deh kerai. Eh desapal nagaman, hari sundal desapal nagaman. Mama hispi ni hek penuh ayam itu dipan. Sallet diye, tahu gival dorwal diye, tahu ya par diye, tahu golden agil diye. Ewa kom his, eh janata asirwa desa janata wagi aderi dipan. Eh hima, maha sundera, kiviteja matagaveni nanti, merah mautet mahitanwa. Sipat tenne labu asirwad itu. Ini buat apa? Desa pala ni untuk laba kan puluhan kini kemandan. Kalau desa pala yang kena, tetapi loko pahdi bakti pun potong tidak demikian. Mahin gamini disana kena. Tuh mama tidak villa, rada nak kerupu lave. Hatparak ke villa katakan. Ini lave mangkive. Udah ukuran nama desa pala ni kerja kali desa pala ni nanti mungkin dia pala tikar kini nanti. Kesehita. Aham beng desa pani tevil lah, jangan tawat dek kita, ini kena, orang tu tisak kita adik kekal ya kapta desa pani, kerana ni kaya lah. Tapi kalau berasa itu lah, tapi bagi kita ni kira ni kira tu kena dah ini kan, ni wadnya mereka ke monwad balan ni kira lagi ya kira ni kira. Ya hemo ma apa aham beng apa? Pelak kelat makin ganu apa? Betul, lajjan ini daru kena lagi evidi itu apa gema umpama karta itu dah jatuh. Macam mana dia nak nanti nak kerja? Macam no nanti dia lagi lah. Macam ini hitam lah. Macam waktu ramai itu ruang dunia macam mana kat sini? Khauru koh mak iwal. Muna berada macam penting hari, penting hari. Una. Mama hamil ni memang tak kerana mata awal dah bersih mata memang tak kerana, ada samarak kita mata pada ni nanti. Kamu apa? Hambo no, kandang dah nak kata. Ekor hejo, yam dah bersih ke udah uak kerla tiennu orang, yam dah bersih ke, apa yang mahat tiap hari yang apa inwa kira ni kemat hari kira tiennu orang ini manusia awam tak kerana mana adu pad uak kepet tadi. Ekor mang laba upang wasana. Ia wasanah hemat mana? Mandan pelakai tarakunah melu melu kan?
ඒ ගහන්න ගහන්න බෞද්ධයෙක් හැදෙන්න මම හිතන්නේ මව පුරව ගන්නවා. හැබැයි අපේ මේ ඒ ඒ දේශපාලන ගමනේ ඒ තිම්බර සුන්දරත්වය නැවත නැවත මම කියන්නේ හදවතින්ම මම ආදරය කරපු දෙයක්. අර මං කියවා වගේ මාත් එක්ක තරහ වෙලා ගියායි. මාත් එක්ක හිතමනාපකම් කරපුවා ගත්තායි. අප ඒ සංස්කෘතිය මගේ නැහැ. එහෙම එහෙම මේකත් එතනින් එවරයි ආයේ පැත්තේ එන්න බෑ කියන ඒ සංස්කෘතිය මගේ දේශපාලනේ නැහැ. දේශපාලනේ සාමාන්‍ය ජීවිතේ. ඒ නිසා පහුගිය සිදුවීම් සම්බන්ධව මම දීර්ඝ වශයෙන් කතා කරන්නේ. මොකද ඒක මේ රටේ අධිකරණය ගැන මම දැඩි ලෙස විශ්වාසයක් තියෙනවා. ඒ නිසා ඒ කටයුතු ඒ සාධාරණත්වය ඉෂ්ට වෙයි කියන අදිෂ්ඨානය තුල ඉඳගෙන මම එතනින් ඒ දේ අතර කරනවා. හැබැයි ඒකට පාදක වෙච්ච ඒ පාදක වෙච්ච වැදගත් කරුණක් තියෙනවා. හදවතට එකඟව පිරිසිදුව දේශපාලනය කරපු මට නැවත වරක් පිරිසිදුවම දේශපාලනය කරන්න පුළුවන් වුණොත් වචනයක්වත් අහන්නේ නැතුව රටක තියෙන ඉහළින්ම තැනක ඉහළම තැන කියන්නේ මම විශ්වාස කරන මේ රටේ ස්වාධීන අධිකරණය. එහෙම අවස්ථාවක් ලැබුණොත් තමුන්නාන්සේලාත් එක්ක දේශපාලනය නොකරත් සමහරක් දේශපාලන කරලියේ කොහේ හරි තැනක ඉන්නට හැකියාවක් තියෙයි කියලා මම විශ්වාස කරනවා. මොකද අපි දේශපාලනේ කර කියන්නේ මේ අජීර මොනවද කියන්නේ අනාගත වෙලා එහෙම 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 වෙච්ච අය නෙමෙයි. එහෙම වෙච්ච අය නෙමෙයි. ඒ නිසා දේශපාලනයෙන් සමකාලිකව හෝ යම් කිසි හේතුවක් නිසා හෝ ක්‍රියාකාරී දේශපාලනයෙන් ඈත් වෙනවා නම් ඊගවට මොකද්ද කරන්නට ඕනේ? මම ගෙදර ඉන්න ගමන් මට කල්පනා වෙනවා දැන් මේ කතා කරන අය මගේ උඟව දෙනෙක් කතා කරලා කියනවා සර් පිස්සු කියලා ඉන්න පස්සාර මොනවා හරි කරලා එන්න කොසර් කියලා සරල භාෂාවෙන් කියනවා. හැබැයි අර මං කියපු හේතුන් නිසා යම් කිසි විදිහේ තීන්දුවක් අරගත්තා නම් අපිට හැකියාවක් තියෙන්නට ඕනේ එතන ඉඳගෙනත් මේ අපේ හිත මගේ හිත විශේෂයෙන් පාළුවට නොයන විදිහට තියාගන්න. මොකද ජනතාවත් එක්ක අවුරුදු 30කට වැඩි කාලයක් ජීවත් වෙච්ච මට ඒ හිස් බව නම් පුරවන්න බෑ. හැබැයි ඒක පුරව ගන්න ඕනේ මම. මානසිකව නැත්නම් මට ලොකු ප්‍රශ්නයක් ඇති. එනිසා ඒක පුරව ගන්න හොඳම විදිහ තමයි දේශපාලන කිසියදත් අපේ සමාජ ඇසුර ශක්තිමත්ව එදා වගේම මට උදවල උදව් කරලා තියෙන ඇති වෙන්නේ. ඒ වගේම අපි දේශපාලනය කරත් නැතත් අපිට පුළුවන් වෙලා උදව්වක් කරන්න පුළුවන් වෙලාවල් තියෙනවා. එහෙම ඕනෙම වෙලාවක කිසිම පසුබෑමක් නැතුව මට කතා කරන්න අපි ඉන්නවද මුන්නාන්සේලත් එක්ක. ඒක හිස් වචනෙන් කියන දෙයක් නෙමෙයි හදවතින් කියන දෙයක්. ඒක තමයි මේ කෙහෙලිය නමුක් කරලා කියන චරිතය මම හැදිලා තියෙන්නේ. ඒක මගේ වාසනාව පෙර කරපු පිනක් පවක් නෙමෙයි වෙලක් ඇයිද නරි කාරණයක් මේක කියලා. මම හුඟක් වෙලාවට කියන දෙයක් තමයි අපි ආම්දුන්නේ මගේ යාළුවන්ට නම් අහන්න එපා හොඳ නැති නිසා. මාර වදයක් අම්මුන්ගේ දැන් හත් අටවතාවක් කතා කරන එකෙක් මේ කියලා. වාගේ කීප දෙනෙක් කිව්වා මම දවසක් සාකච්ඡාවක් විදිහට හොඳ කතාවක් කිව්වා මට මතක් වුණා. පක්කව දැන් දේශපාලනයේද බලා ඇයි අපි ආයි අපේ වමනාට ඔහොද අපේ තෝමනා තිබ්බා. ඉතින් අපේ වමනාට ආවනම් දේශපාලනේ තෝරගත්තා නම් මොකද්ද වෙන්නේ? අපිට තියෙන රැකියාවල් තියෙනවා. දේශපාලනයත් එක විදිහක සමාජ සේවයත් එක්ක ගැටගැහිච්ච වෘත්තිමය වැඩපිළිවෙලක් සමග කටයුතු කරනවා. හැබැයි ඒකේ එහි තියෙනවා යම් යම් විශේෂයෙන්ම මේ පළාත ආසියාවේ දේශපාලනේ ජනතාව
ඒ තරම් කිට්ටුයි පෙලක් කියලාට ප්‍රතිපත්තිමය කඩදාසියක් පෙන්නලා මේකයි අපේ ප්‍රතිපත්තිය මේ ප්‍රතිපත්තිය තමුන්නාන්සලාගේ ඡන්ද දෙන්න කිව්වහම අර බැඳීම එතනින් ඉවරයි ඒක තමයි යුරෝපයේ හැම පෙලක් කියලාට තියෙන දේශපාලන රට අපේ දේශපාලන රට විතර හරි වෙනස් පෙලක් කියලාට මගේ කාර්යාලේ මේ පිරිලා සෙනඟ උදේ පාටට වාඩි වුණාම පහ වෙනකන් ඉන්නවා පෙලක්ක ඇවිල්ලා අහනවා මං දැන් මහදේශි මොකද්ද වැඩේ කියලා අහම පොකුත් දැසට වාහනේ දැක්කරියක් ඇවිල්ලා යන්නේ තුන කිව්වා යන්නේ නැහැ යහට හැබැයි එතන මෙහෙ ඉන්නවා එලෙංගතන මෙන් ගන්න පුළුවන් ප්‍රයෝජනයක් එහෙම නැත්නම් මගෙන් වැඩක් කරන්න පුළුවන් වැඩක් කරගන්න විදියක් ඒ වගේම තමයි අපේ දේශපාලන ජීවිතේ අපිට කරන්න බැරි වෙච්ච වැඩ තියෙන. නැත්නම් හැම වෙලාවට මාත් එක්ක මොකක් වෙලාවට තරහ වෙච්ච අයත් තියෙනවා. අපිට සියලු දේ කරන්න බැහැ. පුළුවන් දේවල් මහන්සි වෙලා කරලා දෙන්න. ඒ නිසා මම හිතනවා පහුගිය කාලේ ඇති වෙච්ච සිදුවීම් එක්ක අර්ථාවකාලිකව දේශපාලනේ රත් විය යුතුයි කියලා තීන්දුව ගත්තට පස්සේ දවස් දෙකක් තුනක් කල්පනා කරලා තමයි කතා කරලා කිව්වේ අපි මේ කට්ටියව ටිකක් හරි නිකන් හරි හම්බෙමු නේද කියලා. මම හිතුවා ඒක නාම යෝජනා ඉවර වුණාට පස්සේ හම්බෙමුයි කියලා. එහෙම නැත්නම් මාවත් අදගෙන යයි සමහරක් විට නැවත මේ දේශපාලන රැස්වීමක් කරන්න අතර අය. ඒ නිසා පසුව දවසක අපි කට්ටිය හම්බෙලා අඩුම ගානේ මේ අයට ස්තුතිවත් කියන මගේ වගකීමක් තියෙනවා. එනි මම හිතන අද මට ඒ මාත් එක්ක හිටපයකින් යම් ප්‍රමාණයකට හරි ඒක කියන්න ලැබීමම මහ පිනක් හැටියට මම සලකනවා. දැන් මෙහෙම නොකියා හිටියනම් මම පුදුම විදියට මානසිකව දුක් වෙනවා. කවුරු හරි කතා කරපුවාම කතා කරලා ෆෝන් එකකින් මම අමුතුලාදී කතා කරේ නෑ නිකන් හරි කීවේ නෑ. ඒ දුක හරි අමාරු වේදනාව. මොකද ඒක හදවතේ අපේ තියෙන්නේ. අර මං කියෝ වගේ කාගවර එක්ක මාත් එක තරහ වෙලා මාත් එක්ක බැලන ගිය කෙනෙක් වෙන්න පුළුවන්. හැබැයි කතා කරලා අහපුවාම කොහොමද සර් මොකද වෙන්නේ? ඒ නිසා මං මේ කතාව දීර්ඝ වශයෙන් කතා කරනවා නම් කතා කරන්න පුළුවන් පැය ගාණක් අපේ ඉතිහාසයේ වෙච්ච සිදුවීම් සම්බන්ධ. ඒ දේශපාල එකියෝගේ අතර මම මතක් කරා මට මතකයි බෝගම්බර කිව්වම කොහෙද කියලා දන්නවනේ මම එළියට එනකොට මාව ඇවිල්ලා බදාගත්තේ මට අද වගේ එක මතකයි සාමාන්‍යයෙන් එහෙම අයව එහෙම ළඟටවත් අර ඒ කාලේ කුණු කරත්ත තල්ලු කරගෙන නගර සභාවේ යන කාන්තාවෝ ටික පොලිමේ ඉඳලා ඇවිල්ලා මාව බදාගත්තා හරියට පවුලේ සහෝදරයෙක් සහෝදරයෙක් පයසක අම්මා කෙනෙක් මා බදාගෙන මාව ඉවගෙන ඉඹගෙන ගියා. ඉතින් එහෙමයි අර ඒ දේශපාලනේ ඒ ආරම්භය සහ ඒ සුහදත්වය සහ ඒ පිළිගැනීම ඒ ආදරය ලෙංගතුකම අදත් ඒ ආකාරයෙන්ම තියෙනවා. ඒ මුල් අවදී 99 මනින්ද ඒ සිද්ධි. ඒ නිසා තමුන්නාන්සලා සියලු දෙනාටම අනේක වාරයක් ස්තුතියි. බතුමාලට බතුමේලට මෙතන ඉන්න මේ අතලොස්සක් තා සුළු පිරිස අර බැනුම් අහන්න වෙනවා මමගේ දුවත් එක කියවම අල්ගලියක් කියන්නේ ඒට අනිත් දයිනම් පණින්න කොට ගන්න ෆෝන් කරලා තව වාර කර ඡන්දෙන් පස්සේ අපි බැරි වෙච්ච ටික හරි ගේමු කියලා වෙලා ඒ නිසා මේ ස්තුතිය කියන වචනේ තමයි මට කරන්න පුළුවන් අවමදී මම කල්පනා කරේ ආයෙත් මගේ ඔළුවට ආවම මේ ස්තුතිය කියලා කිව්වම ස්තුතිය කියුවම මේ සම්බන්ධය මේ බැඳීම මේ හිතවත්කම මේ ලෙංගතුකම ඉවරද කියලා. ඒ ඉවර කරන්න බෑ. පැයෙන් පැයට මම ස්තුතිය කියලා කියනවා. අර අර අපේ හාමුදුරුවෝ කතා කරේ දෙන්නේ කියලා. දැන් අසනීපයි. මට කතා කරන්නයි. අප විද්‍යා තාක්ෂණ නැමැති වෙලා එනකොට පෙරදෙනියේ ඉඳන්ම මං ඉඳන් කඩු ගන්නා ඉඳන්ම පිළිගැනීම් තිබ්බා ඒ කාලේ ටිකක් දේශපාලනේ ඊට වැඩිය සුන්දරයි මම එන වෙලාවේ තෙන්නේ තමයි අපි හාමුදුරන් කියලා තියෙන්නේ මගේ කටවට කණේ අප්පා මේ මිනිස්සයා උනේ එකා මෙතෙන්ද ගියත් අපි මොන තරම් දැගලුවද කියලා නැත්ත එහෙම හිතලා සිය ගානක් ඇති වෙලා ඉතින් ඒ නිසා ස්තුතිය කියලා ණය බේරන්න බෑ මම කිසිම දවසක ඒ ණය බේරෙන්නේ නැහැ. ඒ නිසා මම අවමදේ තමයි මම ස්තුතිය කියන්න පුළුවන්.
එසේ ප්‍රකාශ කරමින් අපේ ලෙංගතුකම හිතවත්කම සහ මම නැවතත් මගේ ව්‍යාපාර ටික කරන්න බලාපොරොත්තු වෙනවා. මොකද ඒ ටික එදා ඉඳන් කරා නම් අද මම වෙනතනක ඉන්නේ. හැබැයි වෙන පරිමාණයක. එමනම් මෙහෙම ලෙංගතුකම් මෙහෙම හිතවත්කම් මෙහෙම ආදරයක් හදවතක් දැනෙන එහෙම කොටසක් නැහැ. මුදල් හදලා තියෙන්නේ. ඒ නිසා ඒ දෙකම සංකල්පනය කරමින් ඉදිරියට යමින් ඔබතුමාලාත් එක්ක දැන් තාම ගෙදර හදනවා. ගෙදර හැදුවට පස්සේ ඔබතුමාලගේ නිවස තමයි ඒ. ඒ නිවස ඇත්තටම ඔබතුමාලගේ තමයි. මගේ නෙමෙයි. මම අර කාමරේට විතරක් ගිහිල්ලා උදියා ගන්නවා. එච්චරයි. ඉතින් ඒක නැවත වරක් මම දකින්න ආසයි. මම දේශපාලනය කරන්න නැහැ. ඒ ඕනෑම වෙලාවක මම විශ්වාස කරන වැඩි කලන අය මම දැන් හදන්න පටන් අරන් ඕනෑම වෙලාවක මගේ නිවසට ඇවිල්ලා කන වෙලාවක නම් කැම වෙලක් කාලා ඒක අපේ පුරුද්දක් යන්න විවෘතයි කියන එක ප්‍රකාශ කරමින් මට මෙතන කියන්න බැරි වෙච්ච මේ කෙටි කාලය තුළ සීමාවක් තුළ ගත්ත තීන්දුවක් නිසා නැවත වරක් අපි මුණ ගැසෙමු කියන ප්‍රකාශය කරමින් ප්‍රවෘත්තිමාලා සියලු දෙනාටම මේ රට අදට වඩා හෙට හොඳ දවසක් වෙන්නට අපට ශක්තිය ධෛර්යය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරමින් තමුන්නාන්සලා සියලු දෙනාටම සුභ අනාගතයක් ප්‍රාර්ථනා කරමින් මම නන්දරේ නමෝ ස්තුතියි. වාරණයෙන් තොර අපක්ෂපාති වාර්තාකරණය.